මම ළඟදි දවසක LinkedIn එකේ දැම්මා මම AWS එකේ Solutions Architect Associate exam එක පාස් වෙලා තියෙනවා. ඕකත් එක්ක මගෙන් ගොඩක් කට්ටිය ඇහුවා මේ exam එක පාස් වුණේ හරි ලේසියෙන්ද අමාරුවෙන්ද නැත්නම් මේකට ස්ටඩි කරේ කොහොමද? ඊපස්සේ සමහරක් ඇහුවා මේ exam එක මොකද්ද? මේකේ තියෙන විශේෂත්වය මොකද්ද? ගොඩක් ප්‍රශ්න මට ඇහුවා. ඊට පස්සේ මම ඒ කට්ටියට LinkedIn එකෙන්ම ගොඩක් කට්ටියට ආන්සර් කරා. ඊට පස්සේ ප්‍රයිවට් මෙසේජ් දාව කට්ටියට එහෙම ආන්සර් කරා. ඊට පස්සේ දැන් මට හිතුණා දැන් එකින් එක මෙහෙම කියනවට වඩා ලොකු පිරිසකට කියන එක ගොඩක් එක හොඳ වෙයි කියලා තමයි මම මේ වීඩියෝ එක හදන්න මට හිතුනේ. මොකද එතකොට හැමෝටම ලොකු අයිඩියාවක් ගන්න පුළුවන් මොකද මේ එක්සෑම් එක කොහොමද මේක රෙඩි වෙන්නේ මේකට ඉස්සරහ කරන්න ඉන්න කෙනෙක් ඉන්නවනම් මේක කරන්න කොහොමද කියලා අයිඩියාවක් ගන්න මට වාට උපදෙස් දෙන්න හිතුන හින්දා මේ වීඩියෝ එක කරන්නේ. මම ඒක නිසා පොඩි නෝට් එකක් දාගත්තා මගේ පොඩි නෝට්බුක් එකක කියන්න ඕන දේවල් ටික එතකොට මට පිළිවෙලට ලිස්ට් කරගෙන පිළිවෙලකට ස්ට්‍රක්චර් එකකට කියන්න යන්න පුළුවන් නිසා මේක තමයි AWS ලගේ Solutions Architect Associate කියන එක්සෑම් එක. පස්සේ මේ එක්සෑම් එක මේ වගේ එක්සෑම්ස් 3ක් තියෙනවා solution side එක. මුල්ම එක තමයි AWS එකේ practitioner exam එක. පස්සේ second level එක තමයි Solution Architect Associate. ඒ කියන්නේ මම කරපු එක. පස්සේ ෆයිනල් එකන උඩම ලෙවල් එක තමයි Solution Architect Professional exam එක. මම කරේ ප්‍රොෆෙෂනල් එක නෙමෙයි ඇසෝසියේට් එක. ඊපස්සේ මේවා එකක්වත් ෆ්‍රී නෙමෙයි. මේ තුනම පේයිඩ් ඒවා තියෙන්නේ. ඇසෝසියේට් එක නම් මම කරපු එක නම් $150ක් වගේ වෙනවා. ඒ වුණාට මම මේක ෆ්‍රී කරේ. මම ෆ්‍රී කරපු විදිහ මම ඉස්සරහදී කියන්න මම කොහොමද ඒක ෆ්‍රී කරන්න මට chance එක හම්බුනේ කියලා. එතකොට ඉස්සරහටත් කෙනෙක්ට කරන්න එක chance එකක් වේවි. හරි. මම දැන් ඊළඟට කියන්නම් මේ එක්සෑම් එකේ තියෙන වැදගත්කම මොකක්ද කියලා. මේ Solution Architect Associate exam එකේදී අපි මූලිකවම check වෙන්නේ AWS solutions use කරලා අපි කොහොමද scalable system එකක් හදලා ඒක deploy කරලා ඒක users ලට ඒ කියන්නේ production level එකකින් කොහොමද system එක deliver කරන්න කියලා. ඒ වගේ scenario based විදිහට තමයි මේ questions අහලා තියෙන්නේ. එතකොට අපි check වෙන්නේ solution එකක් කොහොමද හරියට architect කරන්න කියන එකම තමයි මේකේ තියෙන නමේ තියෙන විදිහටම. ඊපස්සේ මේ වගේ machine learning පැත්තට තියෙනවා, ඊපස්සේ data science පැත්තට තියෙනවා. ඒ වගේම developer පැත්තට වෙනම exams තියෙනවා. ඒ වගේ එක එක අංශ වලින් තියෙනවා. තමන්ට කැමති, ඒ කියන්නේ තමන්ගේ skill එක වැඩි කරගන්න ඕන අංශයට තමන්ට exam එක කරන්න පුළුවන්. ඒ වගේම ඒකට pay කරන්න වෙනවා. මම ඉස්සරහට කියන්න ඒකට pay නොකර කොහොමද free කරන්න කියලාත් කියන්න. දැන් මම මුලින්ම කියන්නයි මම මේ exam එක කරන්න හිතුවේ කියලා. මට මේ එක්සෑම් එක ලොකු උණක් තිබ්බා. මොකද මම AWS community builder එකේ වැඩ කරනවා. එහෙම ඉන්නකොට ගොඩක් මම ආශ්‍රය කරන්න හම් වෙච්ච කට්ටියට ගොඩක් මේ එක්සෑම් එකේ ඒගොල්ලෝ සර්ටිෆයි වෙලා ඉන්නේ. සමහරක් අය ප්‍රොෆෙෂනල් එකක් සර්ටිෆයි වෙලා ඉන්නේ. දැන් එතකොට මම විතරයි ගොඩක් කාට අන්ඩර්ග්‍රැජුවේට් කෙනෙක් විදිහට මට කිසිම සර්ටිෆිකේෂන් එකක් නැහැ. ප්‍රොෆෙෂනල් විදිහට මට ඔප්පු කරන්න කිසි දෙයක් නැහැ. කියන්නේ වීඩියෝස් හදලා තියෙනවා ඒක හරි. ආටිකල්ස් ලියනවා ඒකත් හරි. පස්සේ වැඩ කරලා තියෙනවා. කියන්නේ AWS යූස් කරලා වැඩ කරලා තියෙන එකත් හරි. ඒ වුණත් මට ඒක ඔප්පු කරගන්න විදියක් නැති එක ලොකු ප්‍රශ්නයක් වෙච්ච තැන් කීපයක් තිබ්බා. ඔන්න ඔය හේතුව නිසා සහ මට මගේ CV එකට ඇඩ් කරගන්නත් මේක ලොකු වාසියක්නේ. ඔය ටික නිසා තමයි මම මේ එක්සෑම් එක කරන්න කියලා හිතුවේ. ඇත්තටම කිව්වොත් මම මේ එක්සෑම් එක කරන්න හිටියේ ගොඩක් මීට කලින්. ඒ කියන්නේ මේ අවුරුදු 2025 මැද හරියක වගේ. මට හේතු කීපයක් ඒ කියන්නේ ගොඩක්ම නම් ප්‍රොක්‍රාස්ටිනේට් වුණ නිසා. ඒ කියන්නේ කම්මැලිකම නිසා කිව්වොත් හරි ඊට පස්සේ ඇකඩමික් වැඩ ඊපස්සේ මම ඉන්ටර්න් එකක් කරානේ පහුගිය කාලේ. ඒක වැඩත් එක්ක මට කරගන්න බැරි වෙලා කොහොම හරි අන්තිමට මට chance එකක් ආවා මේ සති කිහිපය ඇතුළත මට ෆ්‍රී ටයිම් එක සෙට් වුණා. ওই ටයිම් එක ෂෙඩියුල් කරලා තමයි මම කරේ. දැන් ඒ කතාව කියන්න කලින් මම කියන්න මම මේක ෆ්‍රී ගත්තේ කොහොමද කියලා. ඔයාලා හැමෝම දන්නවා වගේ මම AWS community builder කෙනෙක් විදිහට ඉන්නවා මේ පහුගිය අවුරුද්ද පුරාම. දැන් එතකොට ඒකේ තියෙන එක chance එකක් තමයි ඔයාලට ක්‍රෙඩිට් හම්බ වෙනවා. අනිත් chance එක තමයි ඔයාලට ෆ්‍රී එක්සෑම් එකක් කරන වවුචර් එකක් totally 100% ෆ්‍රී හම්බ වෙනවා. අන්න ඒකෙන් තමයි මම මේ එක්සෑම් එකට කරන්න මේ සල්ලි 7ක්වත් නොයා වවුචර් එක ගත්තේ. ওই වවුචර් එක අවුරුද්දක් පුරාම වළංගුයි. ඉතින් අවුරුද්ද යන්න කලින් මම කොහොමද එක්සෑම් එක ගොඩ දාගත්තා. ඒක ගැන මට ගොඩක් සතුටුයි. දැන් ඊළඟ විශේෂම දේ තමයි මේ ජනවාරි තව සති කීපයක් විතර තියෙන්නේ. මම මේ වීඩියෝ කරන දවස වෙනකොට මේ ජනවාරි කෝල් කරනවා ආපහු AWS community builder applications. දැන් ඔයාලා මෙහෙම කරන්න ආස නම් ෆ්‍රී වවුචර් එකක් ගන්න ආස නම් නැත්නම් AWS community එකේ join වෙන්න ආස නම් නැත්නම් ඒකේ benefits ගොඩක් තියෙනවා. ඔයාලට ලොකු knowledge එකක් ගන්න පුළුවන්. මොකද vast community එකක් ඉන්නවා. ඒක join වෙන්න ආස නම් ඔයාලට මේ ජනවාරි apply කරලා වැඩි කරගන්න පුළුවන්. ඒක කරගන්න විදිය ඊපස්සේ හරිම සරලව හොඳට එක්ස්ප්ලেইন කරලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා.
එක ගිහින් බලන්න අනිවාර්යෙන්. ඒකෙන් ෆුල් නොලෙජ් එක ගන්න පුළුවන්. මට මේකේ සරලව කියනකොට එතන ඔක්කොම එක්ස්ප්ලেইন කරලා තියෙන්නේ හරියටම. ඊළඟට මම කියන්නකෝ මම මේක කරපු විදිහ එක්සෑම් එක පාඩම් කරපු විදිහ සහ මේක මම කොහොමද මේක කරේ කියලා. ඇත්තටම කිව්වොත් මම මේක ස්ටඩි කරන්න පටන් ගත්තේ අවුරුදු 1කමාරකට වගේ කලින් ඉඳන් මට වවුචර් එක හම්බෙන්නත් කලින් මම කවදා හරි හිතුවා මම කවදා හරි පස්සේ හරි කරනවා තනියෙන් හරි සල්ලි දාලා කියලා කොහොම හරි මං හිතුවා. මට ඒ කාලේ වවුචර් එක ගන්න මම මුකුත් අයිඩියක් තිබ්බේ නැහැ. මම මේක ඉගෙන ගත්තා ඔය ස්ටෙෆන් මාර්ගගේ කෝස් එක මේ Udemy එකෙන් අරගෙන මේක බලාගෙන ගියා. ඇත්තටම කිව්වොත් සමහරක් ඒවා තේරුණේ එහෙම නැහැ. මේ ලෝක දෙයක් තේරුන්නේ නැහැ. කොහොම හරි ඒව ඉගෙනගෙන තනියෙන් මේ ෆ්‍රී ටී එකෙන් වැඩ කරලා ඕක ඉගෙනගෙන ගියා. පස්සේ ඕකත් එක්ක මට එක්සෑම් කරන මුකුත් මතකයක් තිබ්බේ නැහැ. ඔහොම ෆ්ලෝ එකේ ගියා. පස්සේ කමියුනිටි බිල්ඩර් සෙට් වුණාට පස්සේ වවුචර් එක හම්බුණා. මම එතන එම් එක තියාගත්තා. මම අනිවාර්යෙන් එක්සෑම් එක කරලම තමයි නවතින්නේ කියලා. දැන් ඒ එම් එකත් එක්කම එක්සෑම් මුකුත් ෂෙඩියුල් කරේ නැහැ. වැඩ ටික කරගෙන ගියා. ඒත් දැන් මට එක්සෑම් එක කරනකොට ওই වෙලාවට ටයිම් එකක් මොටිවේෂන් එකක් සෙට් වුණේ නැහැ. ඊපස්සේ පහුගිය කල් ලොකු ගම් වතුරක් ආව ලංකාවට හරිම අවාසනාවන්ත විදියට. එතනදී මට ගොඩක් අර ෆ්‍රී ටයිම් එක සෙට් වුණා. ගෙදර හිටියේ. ඊපස්සේ කල්පනා කරා මම නිකන් 2025 ඉවර වෙන කලින් මම මේක කරන්න ඕන කියලා. ඔතනදී තමයි මට කල්පනා වුණේ අනිවාර්යෙන් මම ඊළඟ සතිය අනිවාර්යෙන් කරන්න ඕනේ කියලා. මම ඊට පස්සේ සතියේ හරියටම දවස් 7ක් තිබ්බ මට. ඉරිදෙට මම උදේ පාන්දර පාමාර ෂෙඩියුල් කරගත්ත එක්සෑම් එක. දැන් කරන්න දෙයක් නැහැ නේ ෆෝස් කරගෙන ඉවරයිනේ මගේ මටම අනිවාර්යෙන් එක්සෑම් එකට පාඩම් කරන්න ඕනේ කියලා පාඩම් කරන්න පටන් ගත්තා. පාඩම් කරන ගමන් එක්සෑම් ප්‍රැක්ටිස් කරා. ප්‍රැක්ටිස් කරන්න මම ස්ටෙෆන් මාර්ග්ගෙම ඒ කියන්නේ කෙනාගෙම මේ Udemy එකේ මම ලින්ක්ස් දාන්නම් මේ YouTube එකේ පල්ලෙහා වීඩියෝ එකේ. ඒ කෙනාගෙම මේ තියෙනවා එක්සෑම් ප්‍රිපරේෂන් මේ ක්වෙස්චන් ලිස්ට් එක. ඕකේ ක්වෙස්චන්ස් 65ව තියෙනවා 6ක්. මට මතක තියෙනවා 6ක් තියෙනවා. මට ඔය 6ම කරන්න හම්බුන්නේ නැහැ. මොකද මම හිතන පොඩ්ඩක් කම්මැලිකමට පොඩ්ඩක් මගහැරුණා මට. මේකත් එක කැම්පස් එකේ ඇකඩමික් එකටත් එක මට මගහැරුණා. මට 3යි කරන්න හම්බුනේ. ඒ 3ෙත් මගේ බහුතරයක් ක්වෙස්චන්ස් වැරදි. මට වැරදුන එක හොඳයි කියලා මට හිතෙනවා. මොකද ඒ වැරදුන නිසා ඒ වැරදි එකට හේතුව මම රීසන් එක හොයාගෙන ගියා. එයත් පැහැදිලි කරලා තියෙනවා ඒ හැම ඊච් ක්වෙස්චන් එක යටින් ඇයි මේක වැරදි ඇයි මේක හරි කියලා. ඒ වගේම මම මේක ChatGPT නැත්තම් Google නැත්තම් මොකක් හරි එකකට දාලා මම හෙව්වයි මේක වැරදුනේ. එහෙම මම තනියම self research එකක් කරා හැම ක්වෙස්චන් එකක් ගානෙම ඔය. එතකොට 65ව 3ක්. මම ක්වෙස්චන් රිසර්ච් කර කර බැලුවා මේ ටික වැරදුනේ ඇයි මොකද කියලා. දැන් මම 6ම කරා නම් ඔය ක්වෙස්චන් සෙට් 6ම කරා නම් මට ලොකු නොලෙජ් එකක් ගන්න තිබ්බ ඊට වඩා. ඒත් මට 3කින් ඇති වුණා. මොකද මට කලින් තිබ්බ ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකත් එක්කම. ඊළඟට මම කියන්න දේ තමයි දැන් මම සැටර්ඩේ වැඩ ටික ඉවර කරලා දැන් නිදා ගන්න රෙඩි වුණා. මොකද ඉරිදා පාන්දර පහමාරට මට එක්සෑම් එක මම ෂෙඩියුල් කරලා තිබ්බේ අනිවාර්යෙන්. දැන් පහර වෙද්දී කාම්බරේ ෆුල් ක්ලියර් කරන්න ඕනේ. මුකුත්ම තියාගත්තේ නැහැ. තියාගන්නත් බෑ. ඒ කියන්නේ ඩෙස්ක්ටොප් මොනිටර්ස් මුකුත් බෑ. කොටින්ම කිව්වොත් මේ මගේ මේසේ විතරයි තිබ්බේ. මේසේ ලැප්ටොප් එකයි චාර්ජර් එකයි ඊපස්සේ මගේ නැෂනල් අයිඩෙන්ටිටි කාඩ් එක. ඒ තුන තමයි මට තියාගන්න පුළුවන්කම තිබ්බේ. ඒක ID එක ඕනේ ඒගොල්ලන්ට පෙන්නන්න අපි කවුද කියලා ඒගොල්ලන්ට වෙරිෆයි කරගන්න. ඊපස්සේ පහේ ඉඳන් අපි පොඩි queue එකක ඉන්නවා. ඒගොල්ලෝ 1 by 1 check කරනවා හැම කෙනෙක්ටම. ඊපස්සේ යාලා ෆෝන් එකට කෝඩ් එකක් කියලා කෝඩ් එකෙන් ගිහිල්ලා අපිට අපේ සරවුන්ඩින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊපස්සේ ID කාඩ් වල දෙපැත්තේ ෆොටෝස් ටිකක් අප්ලෝඩ් කරලා ඔය වැඩ ටික කරන්න තියෙනවා. ඊපස්සේ 5:20ට විතර කෙනෙක් ලොග් වෙලා මට කිව්වා මේ ලැප් එක උස්සලා වට කාමරේ වැඩ පෙන්නන්න කියලා. ඊට පස්සේ මම ඒකත් කරා. ඊපස්සේ මගේ IDs ටික පෙන්නන්නේ ගෝ ආපහු මේ ලැප් එකකින් මේ වෙබ් කැම් එකට. ඊපස්සේ ওই ටිකත් කරලා ඉවරලා තමයි මම එක්සෑම් එකට පාස් කරේ. පාස් කරගෙන එක්සෑම් එකට දැම්මේ. ඔතන ඉඳන් මට විනාඩි 140ක් තිබ්බේ එක්සෑම් එක ෆුලි කම්ප්ලීට් කරන්න. ඔය එක්සෑම් එක ෆුලි කම්ප්ලීට් කරන වෙලාවේ එයාලා බලන් ඉන්නේ ලයිව් කැමරා එක ඕන් ඕල්වේස් ඕන්. ඊට පස්සේ අපේ මයික් ඕන්. ඊට පස්සේ අපිට වෙන ටැබ්ස් වලට ඩෙස්ක්ටොප් වල නැවිගේට් වෙන්න බෑ. එයාලගේ software එකක් through තමයි අපි යන්න ඕනේ. ඒ ටික සම්පූර්ණයෙන් වැඩට ඉවරනාට පස්සේ පාන්දර 7 වගේ වෙන්න ඇති මට හරියට මතක නෑ. ඊපස්සේ හවස 6 වගේ වෙදි තමයි රිසල්ට් ආවේ. වෙනකම්ම රිෆ්‍රෙෂ් කර කර බලා හිටියා රිසල්ට් එන්න කීයටද කියලා. කොහොම හරි හවස 6ට විතර තමයි රිසල්ට් ආවේ. ඊපස්සේ පාස් කියලා ආවා. සෝෂල් මීඩියාස් වල ඔක ෂෙයා වුණා. ඔහොම තමයි මගේ ජර්නි එක තිබ්බේ. ඊපස්සේ මම ඔයාලට රෙකමන්ඩ් කරනවා අර මම කරා වගේ මේ අන්තිම මොහොත වෙනකන් ඉන්න එපා කීයටවත්. මොකද හරි රිස්කි වැඩක් ඒක. මම රෙකමන්ඩ් කරනවා ඔයාලා රෙඩි වෙනවා නම්
මාසෙකට කලින් එක්සෑම් එක ෂෙඩියුල් කරලා තියන්න. මොකද ඒක මොටිවේෂන් එකක් වෙන්න පුළුවන් අනිවාර්යෙන්. නැත්නම් සමහරකට ඔයාලා නොකර තියෙන්න පුළුවන්. එක්සෑම් එක ෂෙඩියුල් කරලා අනිවාර්යෙන් පාඩම් කරන්න පටන් ගන්න, වැඩ කරන්න පටන් ගන්න. ඒ වගේම අර ස්ටෙෆන් මාර්ගේ ක්වෙස්චන් සෙට් එක මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද ඒ ක්වෙස්චන් සෙට් එකේ තියෙන අර සේම් මයින්ඩ්සෙට් එකෙන් තමයි අරගේ අර ඇක්චුවල් AWS එක්සෑම් එකේ තිබ්බේ කියලා මට හිතෙනවා. ඒක සේම් ක්වෙස්චන්ස් තිබ්බේ නැහැ. ඒ ළඟින් යන ක්වෙස්චන්ස් කිහිපයක් නම් තිබ්බ ඇත්තටම කිව්වොත්. මේ ඒක කරන ගමන් ඔයාලට අර වැරදි මොනවද හරි මොනවද ඔය ටික කරගත්තොත් ඔය ක්වෙස්චන්ස් 6ටම කිසිම බයක් නැතුව ෂුවර් කියන්න පුළුවන්. අනිවාර්යෙන් 100% ඔයාලට එක්සෑම් එක පාස් වෙන්න නම් අනිවාර්යෙන් පුළුවන් කියලා. තව මට කියන්න මුතුකුණ දෙයක් තමයි එක්සෑම් එකේ හැම ක්වෙස්චන් එකක්ම MCQs විදියට තමයි අහන්නේ. හැම MCQ එකක්ටම සමහරකට එක ආන්සර් එකක් වෙන්න පුළුවන්, ආන්සර්ස් දෙකක් වෙන්න පුළුවන්, ආන්සර්ස් තුනක් වෙන්න පුළුවන්. ඒ ක්වෙස්චන් එක අනුව වෙනස් වෙනවා. ගොඩකට සිනාරියෝ බේස් ක්වෙස්චන්ස් තමයි තියෙන්නේ. ආන්සර් එකත් සිනාරියෝ බේස්ඩ් වෙන්න පුළුවන් සමහරක් ක්වෙස්චන්ස් වල. එතකොට සමහරක් ආන්සර්ස් ලයින් දෙක තුන තියෙන ඒවා ආන්සර්ස් පහක් විතර තියෙනවා. එකෙන් හොඳම ආන්සර් එක තෝරලා දෙන්න වගේ තමයි තිබ්බේ. එතකොට ඔයාලට මේක ප්‍රැක්ටිස් කරොත් නම් එක්සෑම් එක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. අනිවාර්යෙන් ටයිම් එකත් ඒක ප්‍රැක්ටිස් කරන තරමට හොඳයි. ඔයා A level ලියලා තියෙන නිසා ඔයාලා දන්නවා මේ A level වගේ A level එකේ MCQ පේපර් එකක් කියලා පොඩ්ඩක් හිතාගෙන කරන තරමට මේ මට හිතෙනවා පාස් වෙන්න ලේසි වෙයි කියලා. මොකද නිකන් අපි නිකන් කරනම් වාලි කරොත් ගොඩක් වෙලාවට ඒක අමාරු වෙන ඉඩ ගඩක් තියෙනවා. තව මම Reddit එකේ දැක්ක Tutorials Dojo කියලා කෙනෙක්ගේ මේ ක්වෙස්චන් සෙට් එකක් තියෙනවා කියලා. එයාගෙත් ගොඩක්ම හොඳයි කියලා තිබ්බා. මේ මම ඇත්තට මේක ගැන දන්නේ නැහැ. මොකද මම කරලා නැති හින්දා ගොඩක් කටි මගෙන් අහලා තිබ්බ එකයි මම කිව්වේ විශේෂයෙන්ම මේ ඒක හොඳයිද කියලා. මම ඇත්තට මේක කරලා නැහැ. නැතිනම් මට රෙකමන්ඩ් කරන්න බෑ. බට් අර මට ස්ටෙෆන් මාර්ගේ එක මම කරපු නිසා මට රෙකමන්ඩ් කරන්න පුළුවන් ඒක ගොඩක් හොඳයි කියලා. කියන්නේ යාගේ තියරි කෝස් එකයි එක්සෑම් ප්‍රිපරේෂන් කෝස් එකයි දෙකම ගොඩක් මට වැලියබල් වුණා. තව හැමෝම අහපු ලොකුම ක්වෙස්චන් එක තමයි මේ වගේ සර්ටිෆිකේට් එක සල්ලි කරලා කරන එකේ වාසියක් තියෙනවද නැද්ද කියන එක. මම මේකට මෙහිම ආන්සර් එකක් දුන්නොත් මම හිතනවා මම සාධාරණයක් කරනවා කියලා. සර්ටිෆිකේට් එකක් තිබ්බ පළියට ඒක නා ඒකේ ඒ කියන්නේ හොඳම කෙනෙක් වෙන්නේ නැහැ කියලා තමයි මම හිතන්නේ. සහ මම ආශ්‍රය කරන මගේ මෙන්ටර්ස්ලා කියන්නේ මට වඩා ගොඩක් ඉගෙන ගත්ත ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන කට්ටියගෙන් මම කතා කරපු විදිහට හිතන්නේ සර්ටිෆිකේට් එකක් තිබ්බ පමණින් එයාලා ඒ පිළිබඳව එක්ස්පර්ට් කෙනෙක් වෙන්නේ නැහැ. එයාලට hands on experience ඕනේ. හැබැයි hands on experience තියෙන කෙනා ඒක කොහොමද එයාලට ඒක තියෙනවා කියලා ඔප්පු කරගන්න විදියක් තියෙන්න බෑ. ඒක තමයි සර්ටිෆිකේෂන් කියන්නේ කියලා තමයි මමත් හිතන්නේ. ගොඩක් කට්ටිය මට උපදෙස් දෙන කට්ටියත් හිතපු විදියටත් එක්ක තමයි මම මේක කිව්වේ. ඒ නිසා මේක තියෙන එක ලොකු වාසියක් තියෙනවා. මේක නැතුණා කියලා එහෙම ලොකු පාඩුවකුත් නැහැ. හැබැයි තියෙන එක ගොඩක් වටිනවා. ඒක නිසා මාත් කියන්නේ මේක ෆ්‍රී හම්බෙන chance එකක් විදියට අරගෙන ජනවාරි කමියුනිටි බිල්ඩ් ඇප්ලයි කරන්න, වවුචර් එක ගන්න, වවුචර් එක ඇප්ලයි කරලා එක්සෑම් එකක් කරන්න. මොකද ෆ්‍රී දෙන එකනේ. නිකන් කරන එකේ අතින් ගන්න කියන්නේ නැහනේ. ඇගෙන් කැලලක් යනවා වගේ නෙමෙයිනේ. අනිවාර්යෙන් කරන්න. මේ එතකොට ඒක ලොකු වලට වටින දෙයක් වේවි. ලංකාවේ AWS කමියුනිටි එකක් ඉන්නවා. ලොකු කමියුනිටි එකක් ඉන්නවා. වගේ ඉගෙන ගන්න ආස ළමයි ඉන්නවා. මට LinkedIn එකෙන් නිතරම මැසේජ් එනවා. ඊපස්සේ ගොඩක් කට්ටිය මගෙන් ප්‍රශ්න අහනවා. මට හරි සතුටුයි. මේ මම මගේ channel එකේ AWS ගැන ගොඩක් වීඩියෝස් දාන්න කියලා කට්ටිය කියනවා. මම ඒක නිසා දිගටම මං හිතුවා AWS series එකක් දිගටම කරගෙන යන්න ඕනේ කියලා කට්ටිය ගොඩක් ඉල්ලන නිසාම ඔයාලට AWS වගේ ටෙක්නොලොජි සයිඩ් එකේ මොනවා හරි ක්වෙස්චන්ස් හරි මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම මගෙන් අහන්න. අපි ඒ වගේ ඉස්සරහට වීඩියෝ කරමු අනිවාර්යයෙන්ම. එහෙනම් ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකක් එක්ක අපි හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.